Hello guys, අද මම ප්ලේ කරන්නේ ශ්‍රී ලංකන් බස් ගේම් එක. අපි යන් දැන් ප්ලේ කරන එකට. මම මේ YouTube channel එක අලුතෙන් පටන් ගත්තේ. ඔයගොල්ලෝ ලයික් එකක් සබ්ස්ක්‍රයිබ් එකක් දීලා මාත් එක්ක එකතු වෙන්න. අපිට තව මේක ගන්න සල්ලි ඕන. අපි මොකේටද යන්නේ? අපි යන්ද අපි යන් අද මේකට යන්. ආ නෑ, ඒකට නෙමෙයි. මොකේටද? අපි හොඳ තැනකට යන් ගයිස්. මට සෙම මේකට දන්නේ නෑ, ගිහිල්ලාම නෑ, ඒකට අපි යන්. හරි ගයිස්. හරි, දැන් ඔන්න අපි නග ගන්න. මේගොල්ලෝ නගිනවා. හරි ගයිස්. නැග ගන්න ටක් ගාලා. මුලින්ම ලයිට් ටික ඔන් කරමු. මේකත් දාගමු. හරි ගයිස්. එහෙනම් අපි යන් අපේ ගමන. බස් එක යන්නේ ටක් ගාලා යන්. ඉතින් අපි දැන් යන ගමන් ඉන්නේ. ඔයගොල්ලෝ ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එකට එකතු වෙන්න. මට සපෝට් එකක් දෙන්න. ඕ අයිනේ වදිනවා, අයිනේ වදිනවා. අපි යන් එහෙනම් පෑල්ලට ගමන්. අපි දැන් යන ගමන් ඉන්නේ. මට වැඩි කතා කරන්න බෑ, මගේ උගුර රිදෙනවා. අපි යන්. මං ටක් ගාලා මේ වීඩියෝ එක කෙටි කරගන්න ඕන. මේක ඕන වෙලාවට ඇරවෙන්නෙත් නෑ ගයිස්. මේක ඔබන්න ගියාම එපා වෙනවා. කොහෙද ඉතින්? කවුද මන්ද මේකේ සුක්කාන්ම වෙනස් කළා. සුක්කානමක් තිබ්බ කලින්. මොකෙක් හරි මේක දාලා ෂුවර් එකටම අපේ මලයා වෙන්නේ නැති. ඕක අපේ මට මල්ලි කෙනෙක් ඉන්න නසරානි වැඩමයි කරන්නේ. ඕ අනේ ඒක නෙමෙයි. මේ මුන් එක්ක තමයි අපා වෙන්නේ. බලපන් මුන් යන්නේ අයින් වෙනවා. අයින් වෙනවා, අයින් වෙනවා, අයින් වෙනවා. ඔය බයික් ටික ගන්න. ඒ ත්‍රිවිල් ගාට නම් මුන් එතන. මං එක්ක බැරි වෙන්නේ ඒකනේ. අපි දැන් යන්. හයියෙන් යන්, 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 යන්. යන්, යන්, යන්. ඕ මෙතනින් අරගන්න ඕන. අම්බෝ තව පොඩ්ඩකින් කෙලගෙන යනවා. මේ කොහෙද අපේ මේ? ඩේ ටකර හොල්මන් මන්දිරයද? වටේටම ටකරන් තියෙන්නේ ඇයි දන්නේ නෑ ටකරන් දාලා තියෙන්නේ. අපිට මොකද බං ගේම් එකේ කන්නේ. අපි අපේ ගමන පාඩුවේ යන්නේ. මේ පොල්ලොම්ම. අම්මට සිර. උන්ගේ අත දෙක පාලමට එනකන් ටකරමක් දාලා තියෙන්නේ. ගයිස් දැක්කද? අපේ ලංකාවේ ලස්සන. ආ අන්න තියෙනවා පාක් කරන තැන. මෙතන තමයි ඔන්න එහෙනම් ඔන්න අම්මට උඩු. හරි ගයිස්, ඔන්න අපේ නැවතුම් පොළට අපි ආවා. දැන් මේ මිනිස්සු ටික බැහැ ගන්නකන් ඉන්න ඕන. හරි ගයිස්, ඔන්න ටක් ටක් ගාලා මුන් බැහැන්නේ නෑනේ. හරි, මිෂන් පාස්. හරි ගයිස්, ඔයගොල්ලෝ අපිට දැන් මේ වීඩියෝ එක බලලා ඔයගොල්ලෝ ලයික් එකක් සබ්ස්ක්‍රයිබ් කරන්න. මං ඔක කලින් කියලා ඇති, ඔයගොල්ලන්ට දැන් එපා වෙනවා ඇති. කමක් නෑ, ඔයගොල්ලෝ ලයික් එකක් සබ්ස්ක්‍රයිබ් එකක් දාලා මගේ චැනල් එකට එකතු වෙන්න. එහෙනම් අපි ගියා, ගුඩ් බයි..